වර්තමාන ජනාධිපතිතුමා රටේ අනවශ්‍ය වියදම් කපා හැරීම නැත්නම් ආණ්ඩුවේ අනවශ්‍ය වියදම් කපා හැරීමට පියවර ගත්තා කියලා එම නියෝගයක් දුන්නා කියලා පසුගිය දිනවල මාධ්‍ය තුළ බොහොම ඉහළින්ම ප්‍රචාරය කළා. මුද්‍රිත මාධ්‍යයේ මුල් පිටුවේ ප්‍රධාන සිරස්තලය බවට මේ පත් කරලා තිබුණා. ඒ අනවශ්‍ය වියදම් කපා හැරීම තුළ රුපියල් කෝටි 2000ක මුදලක් ඉතිරි කර ගැනීමට පියවර ගත්තා කියලා ඉවරලා රටේ ජනතාවට හොඳ මෝඩ චූන් එකක් දුන්නා. දැන් මොනවද අනවශ්‍ය වියදම්? ඒ අනවශ්‍ය වියදම් විදියට පෙන්නුම් කරේ බීබී ජයසුන්දර ජනාධිපති ලේකම්වරයාගේ වැටුප රුපියල් ලක්ෂ 2 දක්වා අඩු කරගෙන. දැන් රුපියල් ලක්ෂ 5 වැටුප ලක්ෂ 2 දක්වා අඩු කරපුවම ලක්ෂ 3යි ඉතුරු වෙනවා. අවුරුද්දේ මාස 12යි තියෙන්නේ. මේ 12 අපි 3ෙන් වැඩි කරා නම් 12 වරක් 3 36යි. එහෙනම් උඩින්ම අඩු වෙලා තියෙන්නේ ලක්ෂ 36යි. ඒක කොටි 2000ක් කොහොමද අඩු වෙන්නේ? ජනාධිපතිතුමාගේ ආරක්ෂක රථ ආරක්ෂක බටයින් ප්‍රමාණය අඩු කරගෙන. දැන් මේ ආරක්ෂක බටයින් අඩු කිරීම තුළ ඇතිවෙච්ච මුදල් ඉතිරිය කුමක්ද? ජනාධිපතිතුමාගේ ආරක්ෂාවට යොදලා තියෙන්නේ අලුතෙන් බඳවාගත්ත කණ්ඩායමක් නෙමෙයි. ඒ වෙනුවෙන්ම බඳවාගත්ත නිශ්චිත පිරිසක් නම් ඒගොල්ලෝගේ රාජකාරියේ නතර කරා කියපුවාම ඒගොල්ලන්ට ගෙවීම් දීමනා සියල්ල නතර වෙනවා. නඩත්තු වියදම් නතර වෙනවා. එතකොට දැන් මෙතන වෙලා තියෙන්නේ අපේ නිල හමුදාවේ සමාජිකයන් පොලිසිය සමාජිකයන් තමයි මේ කාර්යය සඳහා යොදවගන්නේ. එනම් මෙතන ජනාධිපතිතුමාගේ ආරක්ෂාව හෝ වෙනත් ප්‍රභූවරයෙකුගේ ආරක්ෂාව හෝ වෙනත් කී පොයින්ට් එකේ නැත්නම් නිශ්චිත ස්ථානයක ආරක්ෂක රාජකාරී සඳහා යොදවපු නිලධාරී හමුදා අනුකණ්ඩවල නිලධාරී තමයි යොදාගන්නේ. ඒතොර ඒගොල්ලෝ නැවත උදාහරණ කොට මුල් හිටපු හමුදා අනුකණ්ඩයට තමයි මේ නිලධාරීන්ට කියන්නේ. එහෙම නැත්නම් පොලිසිය නම් අමති ආරක්ෂක අංශයට හෝ නැත්නම් පොලිස් සේවා බලකායට මේගොල්ලෝ ඇතුළත් වෙනවා. එතකොට මේගොල්ලන්ගේ ගෙවින් නතර වුණ තැනක් තියෙනවා. එක රුපියලක්වත් නතර වෙන්නේ නැහැ මේ ගෙවින් පෙර පරිදිම නිසියාකාරවම සිදු කරනවා. එතකොට මේකෙන් එහෙමනම් අඩු වෙන්නේ නැහැ. එහෙනම් බොහොම පැහැදිලි බොරුවෙන්ම ඉපදිලා බොරුවෙන්ම මිය යන ආණ්ඩුවක්.